මේකේ මේ තියෙන බූව වැදුනහම කාඹිලියා ගෑවුනා වගේ ගිනි ගන්නවා වගේ හැඟීමක් දැනෙනවා. ඒකට බේතක් නැහැ අපි දන්නේ නැහැ. මොකද එනසාල් ගහක් හිටවපු තැනක ආයෙ වෙන කිසිම ගහක් හැදෙන්නේ නැහැ. එනසාල් වලට කැලෑලි කරනවා. ඒ ගොඩක් හේතු හින්දා තමයි නකල්ස් වලින් එනසාල් අයින් කරලා තියෙන්නේ. ඔව් එහෙම සීන් එකක් තමයි තියෙන්නේ. ඔන්න අදත් අපි ඔබව අරගෙන යනවා අපේ රටේ තියෙන තවත් සුන්දර ඉසව්වකට. සොබාදහමේ අපූර්ව දකින්නට කැමති කාටත් දකින්නට යන්නට අහම්බෙන් හමුන ස්ථානයක් තමයි මේක. මේ ස්ථානය නිර්මාණය වෙලා තියෙන ඇත්තටම අපේ රටේ කාටවත් තිබුණු වුවමනාවකට නම් නෙමෙයි. එවිට ඔබට හිතෙන්න පුළුවන් මේ විදේශයකටද යන්නේ කියලා. එහෙම එකක් නැහැ. මොකද එහෙම කියන්න හේතුව විදේශීය සමාගමකට උවමනාවුණු නිසා තමයි මේ ගම්මානය බිහි වෙලා තියෙන්නේ. තවත් විදියකින් කියනවා නම් මේ ගම විදේශීයන්ගේ ආර්ථික උවමනාවක් වෙනුවෙන් අපේ රටේ හදපු තවත් එක් ගමක් මේක. ඔබ මේ දකින්නේ පිටවල පතනයි. පිටවල පතන ශ්‍රී ලංකාවේ නකල් සංරක්ෂණ වනාන්තරයේ දක්නට ලැබෙන ඉතාමත් විශේෂිත තෘණ භූමියක්. ඒ හින්දම මේ පතනට විශාල පාරිසරික වටිනාකමකුත් තියෙනවා. ඉතින් ඉදිරි දවසකදී පිටවල පතන ගැන වෙන්නමම වීඩියෝවක් ගෙන එන්න අපි බලාපොරොත්තුවෙන් ඉන්නවා. මාතලේ සිට හෙට්ටි පොළ දක්වා යන පාරේ රත්තොට ඉලුක්කුමුරේ 33 කනුව ගාවින් වමට හැරිලා තවත් කිලෝමීටර් 3ක් පමණ පාගමනින් ගියාම තමයි අපිට මේ පතනේ ගම එහෙමත් නැත්නම් අද අපි දකින්නට යන රෙඩ් බානා ගම අපිට හමුවන්නේ. මේ ගම හරිම ශාස්ත්‍රීයයි. ගොවිතැන් කරන එකම එක පවුලක් සිටින නකල්ස් වනරක්ෂිතයේ සැඟවුණු හුදකලා ගමක් විදිහට තමයි රෙඩ් බානා ගම හඳුන්වන්නේ. මේ වගේ සංවේදී පරිසරවල ඇවිදිනකොට මේ වගේ සංවේදී පරිසරවල ගමන් කරනකොට අපි කාටත් අතහරින්න බැරි වගකීම් හුඟක් තියෙනවා. අන්න ඒ නිසා අපද්‍රව්‍ය බැහැර කිරීමෙන් පරිසරයට වන හානිය ගැන හිතන්නට ඔබ හොඳින් මතක තබා ගන්න ඕනේ. වනාන්තර ගිනිබත් කිරීම, ගස් කැපීම මේ වගේ අපේ රටේ තවත් හුඟක් මේ වන විනාශ වෙන ක්‍රම තියෙනවා. ඒවයින් වැළකී සිටින්න මේ පරිසරයට ආදරය කරන්න අපි කවුරුත් කටයුතු කරන්න ඕනේ. මේ ගමේදී අපිට වනසතුන් අතරේ අලිත් දැක ගන්න පුළුවන්. ඇත්තටම අවුරුදු ගානකට කලින් රෙඩ් බානා ගමේ පවුල් 150ක් විතර පදිංචි වෙලා හිටියා. ඒත් අද අපිට ඔවුන් හමු වෙන්නේ නැහැ. ඒ හැම කෙනෙක්ම වගේ මේ ගම හැර දාලා ගිහින්. ඒත් අවශේෂ වූ බොහෝ දේ තාමත් මේ ගමේ තිබෙනවා. අද අපි මේ යන ගමනේදී ඔබට ඒ හැම දෙයක්ම දකින්න පුළුවන්.
මේ පරිසරය දකිනකොට නම් එහි පහස විඳින්න කාටත් ඇති වෙන්නේ තවත් ලොකු උනන්දුවක්. උනන්දුව හින්දම ඔබ වෙනුවෙන්ම අපි ආපු පළවෙනි දවසේ නිමාව තමයි මේ විදියට සටහන් වෙන්නේ. ඇත්තටම ඒ රාත්‍රිය හරිම අපූර්ව රාත්‍රියක්. ජීවිතේ පළමු වතාවට මගේ කැමරාවට මන්දාකිනියක් එහෙමත් නැත්නම් ශීරපතයක් පටිගත කර ගැනීමටත් මේ රාත්‍රියේදී මට හැකියාවක් ලැබුණා. අතිශය වැදගත් විවිධ ලයිකන වර්ග වගේම විවිධ පැලෑටි වර්ග අපිට මේ පරිසරයේදී දැක ගැනීමට පුළුවන්. විවිධ ආවේනික ශාක හා සත්ව කොට්ටාශත් ආරක්ෂා කරගන්න එක අපි කාගෙත් යුතුයකමක්. මේ හැම දෙයක්ම මැද්දේ මතක් කරලා දෙන්න ඕනේ අපිටම පමණක් ආවේනික වෙච්ච පැලෑටි වර්ග මුදලට වෙනත් රටවලට විකුණන ජාවාරම් ගැනත් ඕන තරම් අපි අහලා තියෙනවා. අන්න ඒ නිසාවෙන් එවැනි ක්‍රියාවන්ගෙන් මිදෙන්නත් අපි හැම කෙනෙක්ම වග බලා ගන්න ඕනේ. ඔබට දකින්නට ලැබෙන විදිහටම නිල්ල පිරුණු වනපෙතක් වගේ නේද මේ ගම? ඒක හිතාගන්න පුළුවන්. අද අපි මුලින්ම කිව් ලෙසටම විදේශීය සමාගමක උවමනාවට මේ රෙඩ් බානාගම සස්ත්‍රීක කළා. ඒ ඔවුන්ගේ උවමනාවට. ඒත් මේ ගමට එකතු කරපු පවුල් සියල්ලම අවසානයේ මේ ගම හැර දහලා යන්න ගිහින්. ඒ ඔවුන්ට ලෝකෙන් මිදිලා මේ ගමට වෙලා ජීවත් වෙන්න අපහසුයි කියලා ඔවුන් තීන්දුව කරපු නිසා. නමුත් ඔබ විශ්වාස කරන්න තවමත් එකම එක පවුලක් මේ ගමේ ජීවත් වෙනවා. අද අපි මේ යන ගමනටත් ඒ පවුලේ සමාජිකයෙක් අපිත් එක්ක එකතු වුණා. පතලේගම ගමේ රෙඩ් බානා කියන ගම ඇතුළේ තමයි ඉන්නේ. මේක 1977 දී නෝර්වේජියානු සමාගමක් වෙන රෙඩ් බානා කියන ආයතනය ශ්‍රී ලංකාවේ රජයත් එක්ක එකතු වෙලා එන සාල්වවන්ට කරපු ප්‍රොජෙක්ට් එකක ප්‍රතිඵලයක් තමයි මේ විදිහට තියෙන්නේ. 77 පවුල් 150ක් සම්පූර්ණ ගෙවල් හදලා ස්කෝලයක්, පොඩි ඩිස්පෙන්සරියක්, සිනමා ශාලාවක්, රෙස්ටුරන්ට් එකක්, ඒ වගේ සියලුම අවශ්‍යතා ඉදි කරලා පවුල් 150ක් පදිංචි කරපු ගමේ අවුරුදු 5කින් පස්සේ 1982කින් පස්සේ කම්පැනි අයින් වෙලා ගිහින් තියෙනවා. ඊට පස්සේ තමයි ටික එක්කෙනා අයින් වෙලා ගම අතහැරලා ගිහින් තියෙන්නේ. ඊට පස්සේ 1995 වෙද්දී පවුල් ඔක්කොම මේ ගම අතහැරලා ගිහින් අද වෙද්දී රෙඩ් බානා ගමේ අපේ පවුල විතරක් ඉතුරු වෙලා ඉන්නවා.
මේ ගම්මානය බිහිවෙලා තියෙන පරිසරය ලෝකෙන් මිදුණු පරිසරයක්. අද පරිසරය විනාශ වෙන බොහෝ දේවල් අපිට මේ පරිසරය දකින්න ලැබෙන්නේ නැහැ. හැබැයි ලෝකෙ කොහෙවත් දකින්නට ලැබෙන මෙතනදී විතරක් අපිට දකින්න ලැබෙන දේවල් මේ පරිසරයේදී එහි ගිය අපි කාටත් හමු වුණා. මේ අපිට පේන්නේ රෙඩ්බානාගමේ පාසලේ ඉතිරි උණු කොටස් අද වෙන විට වල් බිහි වෙලා තියෙන ආකාරය. පාසල ගැන තවත් තොරතුරු කියනවා නම් මේ ගම වෙනුවෙන් හදපු මේ පාසලේ 5 වන ශ්‍රේණිය දක්වා පන්ති පැවැත්වුණා කියලා තමයි අපිට දැනගන්නට ලැබුණේ. ඒ කොහොම වුණත් අද වෙනකොට ඉතිරි වෙලා තියෙන්නේ ඔබ දකින මේ බිත්තිවල කොටස් කිහිපය විතරයි. ඒ බිත්තිවලින් තමයි අපිට මේ ගමට තිබුණු පාසල මේකයි කියලා මතක් කරගන්න පුළුවන් වෙන්නේ. මෙයානන් ටිකක් සැරයි. ඒක නිසා අපිට මෙන්න මෙයාගෙන් නම් හුඟක් පරිස්සම් වෙන්න වෙනවා. මෙයාගේ නම තමයි මවුස්සා. සමහරක්කට ඔබ අහලත් ඇති. අහලා නැත්නම් දැකලා නැත්නම් ඔන්න අද හොඳට බලාගන්න අහගන්න. සතියක් විතර උණ ගන්නවා. කාබිලියා වගේ මවුස්සා. බාරෙන් කාසියන් සාමාන්‍ය බෙහෙතද මේ? බෙහෙතක් මොකුත් ගන්නෙ නැහැ. මේකේ මේ තියෙන බූව වැදුනාම කාබිලියා ගෑවුනා වගේ ගිනි ගන්නවා වගේ ඇඟීමක් දැනෙන්නේ. මේකට බෙහෙතක් නැහැ අපි දන්න විදිහට. කරන්නේ ලුණු කාලා හරකට අල්ලනවා ලෙව කන්න. හරකට හරක් කොහොමද? එතකොට හරකගේ දිවට යනවලු බූව. ඔස්සනේ. මවුස ගහේ බූව ගෑවුනහම වේදනාවක් දැනුණත් මේ බූව ඉවත් කරගන්න තවත් ක්‍රමයක් මේ රෙඩ්බානාගම ගමේ මිනිස්සු හොයාගෙන තියෙනවා. ඒ තමයි කුරක්කන් තලපයකින් කරන ප්‍රතිකාරය. ඒ ලැබුණු උපදෙස් එක්ක හරිම පරිස්සමෙන් මෙතනින් එහාට අපි ගමන ගියේ. කොතරම් අපූරු සුන්දරත්වයක්ද අපි මේ දකින්නේ. ඒ වගේම කොතරම් අපූරු සුවයක්ද අපි මේ විඳින්නේ. එහෙම යන ගමනේ මෙතන නම් ටිකක් නැවතිලාමයි යන්න වෙන්නේ. බලන්න ඔබත් ඒකට එකඟ වෙයි. මේ දියැල්ල මේ ගමට එක් කරන්නේ පුදුමාකාර ලස්සනක්. වනපෙත මැදින් මතුවෙලා වනපෙතටම ඇදහැලි එයාගේ පාඩුවේ මේ දියැල්ල ගලාගෙන යනවා. සොබාදහමට අපි ආදරය කරනවා වගේම ඒ ආදරණීයත්වයත් එක්ක අපූර්වත්වය අත්විඳින ගමන් මේ දිය ඇල්ල ගැන කියනවා නම් කවුඩුල්ල ගමේ රක්වාන කන්දෙන් තමයි මේ දිය ඇල්ල පටන් ගන්නෙ. මේක අඩි 100ක් විතර උසයි. රෙඩ්බානාගම හරහා අවට පරිසරයේ පෝෂණය කරමින් මේ දිය ඇල්ල ගලා බසින්නේ තවත් අපූර්ව දර්ශනයක් මවමින්. අවසානයේදී මේක සේර ඇල්ලටයි එකතු වෙන්නේ. එතනනි නවතින්න නැතුව මේ ගමන ගමනාන්තයේ දක්වා යන්නේ අන්තිමටම මොරගහ කන්ද ජල යෝජනා ක්‍රමයට එකතු වීමෙන්. ඔබ දන්නවනේ මේ ගමට පතනගම කියලත් කියනවා. ඒ හින්දා ගමේ දිය ඇල්ලට පතන ඇල්ල කියලත් බොහෝ දෙනෙක් කියනවා. රෙඩ්බානා ඇල්ල කියලත් තවත් පිරිසක් කියනවා. හැබැයි කොහෙවත් තැනක මේ ඇල්ල ගැන සඳහනක් වෙන්නේ නැහැ. එනිසා ඔබටත් පුළුවන් කැමති නම් මේ දිය ඇල්ලට නමක් දාන්න. ඒ නම පහතින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ගමන තාම ඉවර නෑ. වෙහෙසක් දැනුණත් ඒ හා සමානම සිසිලක් දැනෙනවා. රෙඩ්බානාගමත් එක්ක බැඳුණු තවත් බොහෝ දේ තියෙනවා අපිට දැනගන්න. සර මේක පතනේගම කියන ගම. මේ ගම ඇරිලා අතෑරිලා දුෂ්කර වැඩි හින්දා ඊට පස්සේ තමයි රෙඩ්බානා කියන නෝර්වේජියානු සමාගම ඇවිල්ලා
මේ ගම ඇතුලේ ප්‍රොජෙක්ට් එකක් විදිහට පවුල් 150ක් පදිංචි කරලා එනසාල් වවන් ප්‍රොජෙක්ට් එක ආරම්භ කරලා තියෙනවා. දැන් ඒ ඉරසාල ගන්න වෙලා තියෙනවා. ගොඩක් ඒවා දැන් නැහැ. පෙරක් තැන්වල ගස් දෙක තුන හිටලා තියෙනවා. ගොඩක් එනසාල් මේ කන්දෙන් අයින් කරා කඳු නායම් වලට හේතුවක් එනසාල් වැවීමෙන් ආයෙ යට මොකුත් ස්තරයක් වැවෙන්නේ නැති හින්දා එනසාල් සම්පූර්ණ නකල් සංරක්ෂණ වනාන්තරයෙන්ම එනසාල් අයින් කරලා තියෙන්නේ. ඉස්සර තිබුණ උඩ සුදුගල එහා පැත්තේ හැමතැනම එනසාල් වතු මේ වෙද්දි ටික ටික අයින් කරලා දැන් මම හිතන්නේ බොහොම සුළු ප්‍රමාණයක් තමයි ඇත්තේ ඉතුරු වෙලා. මොකද එනසාල් ගහක් හිටවපු තැනක ආයෙ වෙන කිසිම ගහක් හැදෙන්නේ නැහැ. එනසාල් වලට කැලෑලි කරනවා ඒ ගොඩක් හේතු හින්දා තමයි නකල්ස් වලින් එනසාල් අයින් කරලා තියෙන්නේ. ඉස්සර මගේ නෝනයි එයාගේ මල්ලිලා දෙන්නයි මුලින්ම මේ ගමේ ඉස්කෝලේට ගිහින් තියෙනවා. ඊට පස්සේ මේ ගමේ ඉස්කෝලේ වැහුණාට පස්සේ මහලකුටු ඉස්කෝලේට ගිහින් තියෙන්නේ. එතෙන්ට කිලෝමීටර් 7ක් විතර යන්න ඕනේ. උදේට ඉස්කෝලේ ගියාම හවස 5ට 6ට විතර තමයි ගෙදර ඇවිත් තියෙන්නේ. මේ තියෙන්නේ එදා ඒ බිහි කරපු ගමට හදපු පාසලේ ක්‍රීඩා පිටිය. ඔබට හිතාගන්න පුළුවන්ද නකල්ස් කඳු වැටියේ මේ වගේ තැනක් තියේවි කියලා. ගම නැති වුණා වගේම ගම වෙනුවෙන් හදපු හැම දෙම වගේ අද වෙනකොට විනාශ වෙලා. අපි ඉන්නේ ගමේ පාසලේ කියලා අපි ඔබට මුලින්ම කිව්වනේ. මේ හැම දෙම අද නැති වෙලා තියෙන්නේත් මිනිස්සු හින්දාමයි. ඔව් කන්දර ගෙන පාමුලට ගිහගෙන. කැලේ ඉන්න මිනින්දෝරුවා තමයි කූඩැල්ලා. මේ ටොයිලට් වලට කෑලි තියෙනවා, පඩිපෙල් කෑලි තියෙනවා. මෙතන එක කෑල්ලක් තියෙනවා. මේවා ගැලෙව්වා. ගමේ මිනිස්සු පල්ලෙහා ගම් වලින් ඇවිල්ලා වහලේ ගලවන් ගියා, කළුගල් ගලවන් ගියා. පුළුවන් හැමදේම ගලවන් ගිහින් තියෙන්නේ. ඉතුරු වෙලා තියෙන්නේ ගලව ගන්න බැරි. වැඩකට නැති දේවල්. අතිවාරමත් කලවලද මේක ගොඩක් කළුගල් වලින් ගෙවල් බඳලා තිබ්බ අපේ පල්ලෙහාගේ තියෙන්නේ. ඔව් ඔව්. ඉතින් මේ ගැන පුතුමා ගමන හොඳයි. එලකිරි. ගමේ අර ගොඩක් ඉතින් බලන්න දේවල් දැන් නැහැ. ඉතින් ඒකයි ප්‍රශ්නේ. ඉතින් ඉතුරු වෙලා තියෙන ගේ මේ පැත්තට යවිලා යන්න ඉතින් හොඳයි. ඊයේ රාත්‍රියේ ගැන මොකද කියන්නේ? ඊයේ රාත්‍රියේ වහන්න බද. මම 7යි. නකල්ස් එකට සංචාරිකව අපි ගාවට එනවා බලලා යන්න. ඇවිල්ලා මේක සුන්දරත්වය විඳගෙන මේ පරිසරය ආරක්ෂා කරගෙන මේක රැක ගන්න කියලා තමයි කියන්න පුළුවන්. කොහොම වුණත් අවසානයේදී අපිට අසුකාලීනව නිගමනයකට එන්න පුළුවන් වුණේ එනසාල් එහෙමත් නැත්නම් කරදමුංගු වගා කිරීම නිසා තමයි නකල්ස් වනය යම් ආකාරයක විනාශයකට ලක් වෙලා තියෙන බව. අද ගමන මේ විදිහට අපි නිමා කරනවා. රෙඩ් බානාගම ගැන දන්න නොදන්න හැමෝටම හුඟක් දේ රැගෙන එන්න අපි මේ කතාවේදී අද උත්සාහ කළා. තවත් දවසකදී තවත් තැනකදී ඔබ හමුවන බලාපොරොත්තුවෙන් අපි අද රෙඩ් බානාගමින් මෙන්න මේ විදිහට පිටත් වුණා. තවත් සුන්දර දේ දකින්න අපේ channel එක subscribe කරන්න. bell icon එකත් ඔබන්න වගේම ඔබේ අදහස් පහලින් කමෙන්ට් කරන්නත් ඒ වගේම තවත් කෙනෙක්ට දකින්න මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ ඇති